කියන්නේ බැටරියේ දුර්වලතාවයක් හේතුව. ඕ බල්ලෙක් ඉන්නවා. බල්ලෙක් ඉන්නවා. බල්ලෙක් ඉන්නවා. බල්ලෙක් ඉන්නවා. සුනකෙක් අන්දර පැමිණෙනවා. ඌ යකෝ ඇවිල්ලා තියෙන බෝම්බ දිනනවා. ඔව් සුනකෙක් බැති මාරු කරගන්න ආකාරයක් පෙනෙනවා. මම සුනක භාවිත කිරීම තහනම් මේ තරඟාවලියේ මම හිතන්නේ නීති රීති වලට අදාළ නෑ. මම සුනඛයෝ පන්දු රැකීමට සඳහා නැවතත් ඔව් පාරක් ලකුණු 6යි ලකුණු 6යි. තව විශිෂ්ට පාරක්. විශිෂ්ට පාරක් මම හිතන්නේ. හොඳයි බලාගෙන. නංගි. ඔව්. දාපන් නංගි අඩුවෙන් ආ ඕවර් එක. ඔව් එවැනි උපදෙස් තිලින අයියා විසින් නංගිට දෙනවා. ඔව් 75යි ලකුණු 100ක් කරා යන තාත්තේ තියෙන අපේ කණ්ඩායම තුල. අපි බලමු. ඔව් කාක්කෙක් නැවතත් පියඹා යනවා. තව 25 ඉන්න 100. තව 25. ඔව් සුමුදු බුල්ඩෝසර් සමාගමෙන් මම හිතන්නේ සුමුදු බුල්ඩෝසර් සමාගමෙන් ගල් රෝයකට හා සමාන නංගි ඔව් නැවතත්. බලමු 6යි ලකුණු 6යි. ඔව් කප් එකේ වැදුනද නෑ වැදුන්නේ නෑ. ලොවෙත් නෑ ලොවි ගහෙත් නෑ ලොවි කඩෙත් නෑ. ඔව් 1,50,000 මුදල නැවතත් මට පේනවා ගෙදර අරන් යන ආකාරය. මට රුපියල් 2000ක් වගේ දෙන ආකාරය. ඔව් ලකුණු 6යි ලකුණු 6යි. 6යි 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 18යි. තව ලකුණු 18යි. ලකුණු 18යි. අය බලමු මම හිතන්නේ චමින්ද නැවතත්. 88 88 දෙක ගාපන් 100 වෙන්න. ඔව් නැවතත් ඔහුට පේනවා ඇති මම හිතන්නේ වීඩියෝ එක කැපිලා පේනවා මේ නංගිව. ඔව් අපි බලමු. නැවතත් ක්‍රීඩා කෞශල්‍ය මනහා විදහා දක්වමින් ගෙදර හදන් ගහන්න පුළුවන්. ලකුණු 100ක් කරා යෑම මම හිතන්නේ. ගෙදර බෝලේ හදාගෙන ගහන්න පුළුවන්. ඔව් ඔව් තනකොළ වගයක් උඩ දාන හයක් ලකුණු හයක්ද මම හිතන්නේ. ඔව් ඉතාම ලෙහෙසි පහසු හයයි හතරක් ලබා ගන්න ජයග්‍රාහණයේ මාවත විවර කරනවා මම හිතන්නේ. ජයග්‍රාහණයේ මාවත විවර කරනවා සුපර් 8 කණ්ඩායම් තරඟ වටේට මම හිතන්නේ සුදුසුකම් ලබයි මම හිතන්නේ. චමින්ද ඩයස් නඩිලා නෙමෙයි තව කණ්ඩායම. ඕවරේ දානවා හරියට. මගේ උගුරේ තියෙන කෙලත් ඉවර වෙනවා. දැන් පැන ගත්තා නම් හරි. ඒ මම යගෝරි දැන් පොඩ්ඩක් බැලන්ස් කරන් යන්න. ඉතින් ඉඳ කරලා දෙන්න ඕනේ. ඔව් බෝ. අපි බලමු අපි බලමු. ඔව් මං සාර්ථක වයිද? ලකුණු 6යි තව ලේසි පහසු හයක්. 100යි. බේබි 99යි 99යි නේ 99යි. ඔව් 99 යෑවරයි. තව 100යි. 99 යෑවරයි. 99 දෑවරයි. අයියෝ 99 තුන් යෑවරයි. දෙවි යනවා. බැට් එක ගෙනෙයි ඒ. ෆයිට් ෆයිට් හතරයි නේ ඒකනේ. ඔයි බැට් එක බැට් එක ගෙනෙයි. ඔව් තරගය අද අවසන් වෙනවා. මම දැන් ජයග්‍රහණය මාවත විවර කරගන්න කණ්ඩායම අපි බලමු. ඊළඟට තියෙන්නේ පන්දු රැකීම තමයි බලමු කුමක්ද සිදුවන්නේ කියලා. ඔව් හොඳින් මුහුණ දෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. සුබ පතනවා. ඔව් ඔව්. අපි සුබ පතනවා ඔබට. නමත් අඩුවට දානවා. ඔව් නැවතත්. ඔයගොල්ලෝ හමු වීම බලාපොරොත්තු වෙ අදට සමු කරනවා. තව සුළු මොහොතකින් හමු වෙමු.